කොහොමද ඉතින් ඔයාලට එන්නකෝ මාත් එක්ක සන්තෝෂ හදන ගමන් පොඩි චැට් එකක් දාන්න. ඉතින් අපේ පොඩි කාලේ මතකයන් කියන්නේ හරිම පුංචි දේවල් වලින් පිරිච්ච ලස්සන කාලයක් නේද? උදෙන්ම නැගිටලා අම්මා හදලා දෙන උණු උණු තේ එක බීලා මෙන්න මේ වගේ සමපෝෂ එකක් කාලා කිසිම බලාපොරොත්තුවක් නැතුව සතුටින් පටන් ගත්ත කාලයක් තමයි අපේ පොඩි කාලේ කියන්නේ. ඉතින් කාලෙත් එක්ක අපි ලොකු වෙනවා, අපේ හීන ලොකු වෙනවා, වගකීම් වැඩි වෙනවා. සමහර දවස්වල අපිට අපි ගැනම අමතක වෙන තරමටම ජීවිතේ එක්ක අපි සමහර වෙලාවට අපිට ඕන ලොකු දෙයක් නෙමෙයි, පුංචි මොහොතක්. අපේ හිත සංසුන් කරන දෙයක්. පොඩි කාලේ තිබිච්ච ඒ සරල සතුට ආයෙමත් මතක් කරන දෙයක්. ඒ නිසා අද දවසේ කොච්චර අමාරු වුණත් ඔයාට පුළුවන් කියලා ඔයාම මතක් කරගන්න. හැම දවසක්ම පර්ෆෙක්ට් වෙන්න ඕනේ නැහැ. පුංචි පියවරක් හරි ඉස්සරහට තියන්න. අද බැරි නම් හෙට උත්සාහ කරන්න. ජීවිතේ ලස්සන වෙන්න හැමදේම හරියටම හරි ගියාම නෙමෙයි. අමාරුම දවස් අතරේ පුංචි පුංචි සතුටවල් හොයාගෙන අපේ ගමන නවත්තන්නේ නැතුව ඉස්සරහට යනකොටයි අපේ ජීවිතේ ලස්සන වෙන්නේ. ඉතින් එහෙනම් මම මේ සමපෝෂක හදලා ඉවරයි. තවත් වීඩියෝ එකක් අරගෙන එනකන් අදට ගිහිල්ලා එන්න. පරිස්සමෙන් සතුටෙන් ඉන්න. බයි.